මේ ඉන්නේ අපේ බර්ත්ඩේ බෝයි. මෙයාට අදට හරියටම අවුරුදු 2යි. පූසන්ට වැඩිය කැමති නැති මගේ හිතත් වෙනස් කරන්න පුළුවන් අමුතු මායා බලයක් මෙයාට තියෙනවා. මෙයා මේ සැරසිලා වාඩි වෙලා ඉන්නේ මෙයාගේ බර්ත්ඩේ කේක් එක ගේනකන්. කේක් එක කිව්වට ඉතින් හැමදාම කන වට්ටක්කයි මාළුයි තමයි. ඒක ගේනකන් ඉන්න බැරුව පොඩි කඩි කුලප්පුවක් හැදලා මෙයා දුවන්න පටන් ගත්තා. හැපි බර්ත්ඩේ බෝයි ඔහොම දුවනවද අනේ? ෂීබුරු. හරි. අද මෙයා වෙනදට වඩා ගොඩක් සෙල්ලම් කරා. ඒ නිසාද කොහෙද මේකත් සෙල්ලමකට ගත්තේ. ඔන්න ආයේ වාඩි කරවලා වට්ටක්ක මාළු බොරු කේක් එක දෙන්න හදන්නේ. මෙයාට අද ටිකක් වැඩියෙන් බඩගිනි වෙලා තියෙන්නේ දැන් ඒක නිසාමද කොහෙද කේක් එක කන්න ඉස්සරහටත් ආවා. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Sheba. Happy birthday to you. හරි හරි හරි. අන්න දැන් නැති. කෝ අපිට? අපිට කවන්නේ නැද්ද? කෑම කද්දි චව් චව් ගාන්න එපා කිව්වට ඉතින් මේ ෂීබුරු අහන්නේ නෑනේ. කොහෙද යන්නේ? ආ ෂීබු තෑගි හොඳේ. මේක තමයි තෑග්ග. ඉන්නකෝ. ආ මේක තමයි ඉතින් තෑග්ග ඔයාට. ආ මේක තමයි ඔයාට හම්බෙන තෑග්ග. සතුටුයි නේද? ඔය කැමතිද තෑග්ගට? මේ එක්සියුස් මී තෑග්ගට කැමතිද? පරණ තෑග්ගක්ද? අනේ අලුත් හිස් පෙට්ටියක් හොයාගන්න බැරි වුණා අපිට හොඳේ. හෙට ගෙනත් දෙන්නම් අලුත් හිස් පෙට්ටියක්. බලන්න ඉතින් පරණ හිස් පෙට්ටියක් තෑග්ග විදියට හම්බුණත් සතුටු වෙන පූස් බබෙක් තමයි අපිට නම් ඉන්නේ. ෂීබුරුගේ බර්ත්ඩේ එකට බර්ත්ඩේ විෂස් ගොඩාක් හම්බෙලා තිබ්බා. හැමෝටම thank you..